අපි කවුරුත් දන්නව මත්පැන් බොන අයටත් පිළිකා එන්න පුළුවන් කියලා. ඒ වගේම අපි දන්නව දුම් වැටි භාවිතා කරන අයට පිළිකා එනවා කියලා. බොහෝ අය කියනවා බුලත් පිට වැඩිපුර ආහාරයට ගන්නකොට මුඛ පිළිකා එනවා කියලා. ඒකද බොහෝ අය කියනවා කියලා කිව්වේ තව පිරිසක් නොකියන්න ඉඩ තියෙන නිසා. ඒ වගේම බුලත් පිට කන්නේ නැති කවදාවත් කල නැති අයටත් මුඛ පිළිකා එනවා කියලා ඔබ දන්නවා. මත්පැන් පාවිච්චි නොකරන අයටත් පිළිකා එනවා කියලා දන්නවා. ඔබ දන්නවා දැන් අර ඉස්සරනම් හරිම ප්‍රසිද්ධයි අක්මාවේ දුර්වලකම. මේක එන්නේ ඇයි? ඉස්සර ප්‍රසිද්ධයි මත්පැන් අධික ලෙස පානය කරපුවාම මේ අක්මාව දියවීම කියන කාරණාව පටන් ගන්නවා. දැන් අපි ගංගාවට වැඩිපුර එන ඒ අක්මාව සම්බන්ධයෙන් රෝග වෙලා එන රෝගීන් ගණන බලපම වැඩිපුර ඉන්නේ කාන්තාව. ඒ අය කවදාවත් මත්පැන් පානය කරලා නැහැ. දැන් මේ සිරෝසිස් කියන නමින් තමයි හඳුන්වන්නේ ඉංග්‍රීසි නාමය. ඒකට දැන් ඉස්සරහට තියෙනවා විශේෂණ පදයක් දාලා. මොකද්ද? නන් ඇල්කොහොලික් සිරෝසිස්. ඇයි? දැන් එහෙනම් ඇල්කොහොල් නැහැ, එහෙම නැතුවත් පිළිකා හැදෙන්න පුළුවන් කියලා. මත්පැන් පානය කරන අය ටිකක් සතුටු වෙන්නත් පුළුවන් මේකට. මම ඔබට ඒ ගැන කියලා දෙන්නම්. මොකද පිළිකාවට ඔන්න ඕකත් සම්බන්ධයි. පිළිකාව කියන කාරණාවට, පිළිකාව කියන කාරණාවදී මම කව සිත දුර්වල වීම තමයි ඒ ශෛල වර්ධනය වෙනද විශේෂයෙන් බලපාන්නේ කියන එක. අපි අක්මාවට කියන්නේ පිනාරුව කියලා අතීත නාමයෙන්, අපේ වෛද්‍ය නාමයෙන්, අපේ ජෙනරිටිකල් විශ්වවිද්‍යාලයේ වෛද්‍ය නාමයෙන් කතා කරොත් ඒකට කියන්නේ පිනාරුව කියලා. පිනා යනවා කියලා කියන්නේ සතුටු වෙනවා කියන එකයි. සතුට කියන දේ අපිට භෞතිකව පෙන්වන්න බෑ කොහෙදවත්. ඒ කියන්නේ මේක තමයි සතුට කියලා කියන්නේ. අපි සතුටු වෙන්න කියලා කියන්න පුළුවන් කෙනෙකුට. හැබැයි එයා සතුටු වෙනවා කියන්නේ කොහොමද කියලා අහුවොත් ඒක පෙන්වන්න තැනක් නෑ අපිට. ඒකට භෞතික තත්ත්වයක් නෑ පෙන්වන්න වෙන මේකයි. ඒ වගේ අපි සමහර ආහාර ගත්තහම අපි හොඳට සතුටෙන් ආහාර ගන්න එක ටිකක් කැමතියි අපි. ආන් ඒ වගේ ඒ සතුටත් අපිට පේන්නේ නැහැ, ඒ ආහාරෙත් නැහැ ඒ සතුට. හැබැයි අපේ මේ ශරීර අභ්‍යන්තරිකාවේ යමක් තියෙන ඒ සතුට බාර ගන්න. ඒ තමයි ඔය අක්මාව. ඒ නිසා යක්මාවට පිනාරුව කියලා කියන්නේ පිනාව පෙන්වන්න පුළුවන් එකම සාධකය තමයි අක්මාව. ඒ නිසා කවුරු හරි පෙරේතකම කියලා කියන්නේ ඒකනේ. අපි නිකන් අපි පිනා යන්නේ ආහාරයෙන්, ඒකට පෙරේතකමක් ඇති වෙනවා. ඒක හරි උනන්දේ මට ඒක ඕනෙමයි කියලා ආහාර ගන්නවා. අන්න එහෙම ආහාර කාලයක් තිස්සේ ගත්තාම දුර්වල වෙන අවයවය තමයි ඔය පිනාරුව, නැත්තම් අක්මාව. ඒකට මෙන්න මේ ආහාරය, මෙන්න මේ ආහාරය කියලා හේතුවක් නැහැ. මොනෝ හරි එකක් තෝරගෙන ඒක මේ ශරීරයට හානිද, සමහරලාට හරි වැදගත් ආහාරයක් වෙන්න පුළුවන්. හැබැයි ඒක හරි ආශාවෙන් අපි ගන්නෙ. ඒක දැක්කහම අනිත් දේවල් අමතක වෙලා අපි ආහාරය ලබා ගන්න පටන් ගන්නවා. අන්න ඔය මතක තියාගන්න, අපි පිනා යන තෙක් ආහාරයෙන් පිනා යන්න බලාපොරොත්තු වෙන අයට ඒ පිනා යන්නේ මොනව හරි ඒ ආහාරය තුළ තියෙන රසයක් මුල් කරගෙන. ඒ රසය මුල් කරගෙන ශරීරයේ බොහෝ දේවල් අඩපණ කරන්න පුළුවන්, විනාශ කරන්න පුළුවන්. අන්නේ විනාශයන් වළක්වන්න ඉස්සරලාම ඉදිරිපත් වෙන අවයවය තමයි අක්මාව. අක්මාව කරන්නේ අනිත් අයව බේර ගන්න ඕනේ නිසා මම ඒ තත්ත්වය, ඒ ප්‍රතිවිරුද්ධවාදියත් එක්ක සටන් කරනවා කියන එකයි කියන්නේ. ඒ නිසායි සමහර අය මත්පැන් බොනවා, පානය කරනවා ජීවිතේ අවසන් වෙනකම්. හැබැයි එතකොට බලනවා වෛද්‍යවරු අක්මාව කොහොමද කියලා. ඒ අයගේ සමහර වෙලාවට අක්මාව හොඳට තියෙනවා. වෙන කොහේ හරි තමයි සෞඛ්‍ය වෙලා තියෙන්නේ. ඒ කියන්නේ මත්පැන් නිසා නෙමෙයි ඒක වෙලා තියෙන්නේ. වෙන හේතුවක් නිසා. හැබැයි අපි දන්නවා මත්පැන් බීලා අක්මාව දියේ වෙලාම ගියත් තියෙනවා. මොකද්ද මේ දෙකේ සිද්ධ වෙන්නේ? ඒ දෙකේම සිද්ධ වෙන කාරණාව තමයි මත්පැන් ඇබ්බැහි වෙලා, මත්පැනට ඇබ්බැහි වෙලා ඒ රසයට ප්‍රේත භාවයක් උපදවගෙන ඒක තමුන්ට අත්‍යවශ්‍ය දෙයක් බවට පත් කරගත්තාම තමයි අක්මාව මේ ගැන උනන්දු වෙන්නේ.
එහෙම නැතුව සිතුවිල්ලට ඉඩ දෙන්නේ නැතුව මේකත් එක්කම මේ පාවිච්චි කරලා හිටපු අය ඒ අක්මාව එතකොට මුල් වෙන්නේ නැහැ. එතකොට වෙන මොන හරි එක ගිහිලා අවයවයක් තමයි හානි කරන්නේ. ඒ නිසා මම මේ උද්දීපනයක් දෙනවා නෙමෙයි මත්පැන් වලට ඔබ දැනගත යුතුයි. මොකද දැන් අර නන් ඇල්කොහොලික් කියලා විශේෂණ පදයක් තියෙන නිසා